වගේම දැන් අපි කරපු අරගලය ඇතුළේ අපි කිව්වා ආණ්ඩුවට මහින්ද රාජපක්ෂ නෙමෙයි ගෝඨාභය රාජපක්ෂත් ගෙදර යනවා. අපි අරගලේ පටන් ගත්තේ එහෙම. දැන් ගෝඨාභය රාජපක්ෂ ගෙදර ගිහිලාද? නෑ. ගෝඨාභය රාජපක්ෂට බලයේ ඉන්න පුළුවන් විදියට තමයි දැන් පත් කරගෙන තියෙන්නේ කවුද? රනිල් වික්‍රමසිංහ. ඒතකොට රනිල් වික්‍රමසිංහ කියලා කියන්නේ ගෝඨාභය රාජපක්ෂගේ එහෙම නැත්නම් රාජපක්ෂ පවුලේ ආරක්ෂකයා. ආරක්ෂකයා තමයි රාජපක්ෂ පවුලට ආරක්ෂාවට ගෙනල්ලා ඉන්න ආරක්ෂකයා. අපි කියන්නේ අගමැති නෙමෙයි රාජපක්ෂ පවුලේ ආරක්ෂකයාට අපි කියනවා අපි ආරක්ෂා කරන්න දේවල් කරනවා නෙමෙයි මේ හොරු ටික අත්අඩංගුවට ගන්න. ඒ වගේම හොරා කාපු මහින්ද රාජපක්ෂලාව අත්අඩංගුවට එහෙම අත්අඩංගුවට අරගෙන වැඩ පෙන්නන්න. කයිවාරු ගහන්න නැතුව ජිමික් දාන්න නැතුව දැන් රටේ ජනතාවටත් අපි කියනවා මේ මීට කලින් අවස්ථා පහක් රටේ අගමැති වෙලා මිලෝ දෙයක් කරන්න බැරි වුණු රනිල් වික්‍රමසිංහ මේ. ඒ වගේම පාස්කු ප්‍රහාරයේ වෙලාවේ ඒක සැලසුම් කරපු අගමැති මේ. ඒක දන්නේ නැහැ කියලා කියපු අගමැති මේ. ඒ වගේම මහා බැංකුව කොල්ල කාපු ඒක මෙහෙවපු අගමැති මේ. ඒ නිසා රනිල් වික්‍රමසිංහ කියලා කියන්නේ අපිට මහා මොලයක් නෙමෙයි. අපි හිතමු දැන් මහා මොලයක් නම් ප්‍රාතිහාර බලලා හොරු ටික අල්ලන්නකෝ. දැන් ඩොලර් එකේ අගය අඩු කරන්න කියලා මුලින්ම කරේ කල්පිටියේ තිබුණු දූපත විකුණපු විකුණුවප එක. එහෙම කරේ. ඉතින් එහෙම තමයි ප්‍රශ්නේ බේරුවේ. ඉතින් අපි හිතන ආර්ථික ප්‍රශ්නේ බේරන්න ඕන. ඒවට අදාළ මැදිහත් වෙන්න ඕන. හැබැයි මේ කරන්නේ තක්කඩි වැඩක්. රාජපක්ෂලාගේ ආරක්ෂකයා මේ කරන්නේ තක්කඩි වැඩක්. ඒ නිසා ඒකට අපිට දෙන්න බෑ.